අයිබෝන් Motherboard Ishu channel එකට වෙනද වගේම ඔයාලා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ලෑස්ති වෙන්නේ සාමාන්‍ය මැදි වයසක පසු වෙන කාන්තාවකට එහෙම නැත්නම් ඇත්තටම ඕනෑම වයසක කාන්තාවකට අඳින්න පුළුවන් විදිහේ ලස්සන ස්කර්ට් එකක් කිසිම පතරමක් පාවිච්චි කරන්නේ නැතිව ඒ වගේම ලොකු කැපීම් නැතිව ලේසියෙන් මසා ගන්න ආකාරය කියලා දෙන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මම ඩමියකට දාලා තියෙනවා. ඉතින් මේ වගේ ලස්සන ස්කර්ට් එකක් ඉක්මනින්ම අපිට මසා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ඊටාම අඩු රෙදි ප්‍රමාණයක් පාවිච්චි කරලා උදාහරණයක් විදිහට ඔයාලට අවශ්‍ය කරන ස්කර්ට් එකේ උස තියෙන ප්‍රමාණයට රෙදි ප්‍රමාණය ගත්තට පස්සේදී ඔයාලට පුළුවන් ස්කර්ට් දෙකක් මසා ගන්න. මොකද පළල පැත්තෙන් දෙපැත්තෙන් ස්කර්ට්ස් දෙකක් මසා ගන්න පුළුවන්. ඒ නිසා ඔයාලා try කරලා බලන්න. ඒ වගේම ව්‍යාපාරයක් සඳහා අනිවාර්යයෙන් විශේෂයෙන්ම මේ ස්කර්ට් එක මසා ගැනීම ඉතාමත් සුදුසුයි. මොකද ඉක්මනින්ම මසා ගන්න පුළුවන්. ඉතින් ඒකට බෙල්ට් එකක් අල්ලගන්න විතරයි තියෙන්නේ. ඉතින් එහෙනම් තවත් කතා කරන්නේ නැතිව ඉක්මනින්ම යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් තාමත් මගේ channel එකට subscribe වෙලා නැතිව වීඩියෝස් බලනවා නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මේ channel එකට එකතු වෙන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉදිරියටත් නරඹන්න ඉස්සරහ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඔයාගේ phone එකටම වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඉක්මනින්ම යමු වීඩියෝ එකට. ඒක මසා ගැනීම සඳහා ඔයාලට pleated fabric ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ස්කර්ට් එකේ අවශ්‍ය කරන උස ප්‍රමාණයට සරලන විදියට ස්කර්ට් එකට රෙදි කඩෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ වගේ ඉලාස්ටික් එකක් අපිට ගන්න පුළුවන් ස්කර්ට් එකේ ඉන සඳහා භාවිතා කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේ ස්කර්ට් එක ලේසියෙන් ඉක්මනින් මහගන්නේ කියලා. ස්කර්ට් එකේ මෙන්න මේ තියෙන්නේ අස්වාටිය පැත්ත. මේ පැත්තට තමයි අපි ස්කර්ට් එකේ සාමාන්‍යයෙන් වෙනදා ඇඳුමක් මසා ගන්නදී උස අරගන්නේ. නමුත් මේ ස්කර්ට් එකේ ප්ලීට් තියෙන්නේ මෙන්න මේ පැත්තට නිසා අපි මේ ස්කර්ට් එකේ ප්ලීට් තියෙන අතටයි උස අරගන්නේ. ඉතින් එතකොට මෙහෙම අඟල් 60ක් දක්වා උස තියෙනවා. ඒ කියන්නේ පළල පැත්ත තියෙනවා. එතකොට ස්කර්ට් එකේ උස ඔයාට කැමති තරමට උසට අරගන්න පුළුවන්. අඟල් 60ක් දක්වා තියෙන නිසා කැමති ප්‍රමාණයෙන් කපා වෙන් කරගන්න තමයි තියෙන්නේ. පළලෙන් කපලා ඉවත් කරලා දාන්න පුළුවන්. ඔයාට අවශ්‍ය නැති කොටස. ඉතින් මේ විදිහට මම මේ ආකාරයට මට අවශ්‍ය කරන විදියට රෙද්ද අස්වාටිය පැත්තෙන් දෙකට නමා ගන්නවා. ඉතින් අන්නේ නමා ගන්න ප්‍රමාණයට තමයි ස්කර්ට් එකේ පළල ප්‍රමාණය එන්නේ. අද මොකද අද දිග පළල උස පැත්ත අනිත් පළල පැත්ත මාරු වෙන තමයි අපි ස්කර්ට් එකේ තියාගන්නේ. ඉතින් ඒ වගේම උස ඔයාට අවශ්‍ය කරන පරිදි තියෙන මෙන්න මේ විදියට රෙද්ද කට් කරලා ඉවත් කරගන්න පුළුවන් මුලින්ම. මට අවශ්‍ය කරන උස ප්‍රමාණය අනුව හරියටම දෙකට මැදින් තමයි පළලෙන් වෙන් වෙලා ගියේ. ඉතින් ඒ නිසා මට ස්කර්ට් දෙකක් වුණත් මේ මම අරගත්ත රෙදි ප්‍රමාණය පාවිච්චි කරලා මෙන්න මේ විදියට මසා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා රෙද්දේ වෙළඳපළෙන් කඩලා ගනිද්දී ආර ප්‍රමාණය ඔයාට ස්කර්ට් එකේ අවශ්‍ය කරන පළල ප්‍රමාණය මත මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදියට මම දෙකට නමාගෙන තියෙනවා. එතකොට ඉදිරිපස පළුව සහ පිටුපස පළුව කියන දෙකම මෙතන තියෙනවා. ඉතින් මේ විදිහට අස්වාටිය පැත්ත යටට එන්න තියාගෙන අපිට පුළුවන් අනිත් කපාගත් වෙන කපාගත් පැත්ත උඩ පැත්තට ගන්න. එහෙම අරගෙන දැන් මෙන්න මේ ඉලාස්ටික් එක ඔයාලට පුළුවන් ඔයාගේ ඉනේ ප්‍රමාණයට වඩා අඟල් 3ක් විතර තියෙන කපාගෙන ඉහළට තියලා අල්ල ගන්න. ඒ වගේම තමයි දැන් එක් පැත්තකට ඕපන් එකක් එන්න නෙමේකේ තියෙන ස්කර්ට් එක. ඉතින් ඒ නිසා අපිට ස්කර්ට් එකේ දැන් අපි දෙකට නමලා තියෙනවා මේ විදියට. ඒතර අනිත් පැත්තත් මේ විදිහට හරියට හදාගෙන මේ පැත්තත් දෙකට වෙන් කර ගන්න පුළුවන්. ඒතර ඉදිරිපස පළුව සහ පිටුපස පළුව අංශයෙන් මුට්ටු කරගෙන වෙන් ආකාරයට සකස් කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම මේ විදිහට මුලින්ම ස්කර්ට් එකේ ඉහළ පැත්ත සහ පහළ පැත්ත කියන දෙක අපිට ඕවර්ලොක් කරගන්න පුළුවන්. ඕවර්ලොක් කරගෙන මෙන්න මේ විදිහට අංශ මුට්ටුව තමයි මම මුලින්ම කරගන්නේ. කොටස් දෙක එක මතක තියාගෙන කන පිට පැත්තෙන් මේ විදිහට ඔයාලට අංශය එකතු කරලා දෙපැත්තම මසා ගන්න පුළුවන්. අංශ මුට්ටු අපි ඒ විදිහට කරගත්තා. ඊට පස්සේ අංශය අපිට ඕවර්ලොක් කරගන්න පුළුවන්. මේ විදිහට මම අංශය ඕවර්ලොක් කරගෙන අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් දෙපැත්තම මේ විදිහට ඕවර්ලොක් කරගෙන තමයි තියෙන්නේ. වගේම ස්කර්ට් එකේ යටපැත්ත අස්වාටියේ තියෙන පැත්තට තියාගෙන තියෙනවා. දැන් මම අපි ඉස්සෙල්ලාම ඕවර්ලොක් කරගත්ත ස්කර්ට් එකේ උඩ පැත්තට මෙන්න මේ ඉලාස්ටික් එක තියලා මසා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඔයාලට පුළුවන් වගිනවට ප්‍රමාණයට වඩා අඟල් 3ක් විතර අඩුවෙන් තියෙන ඉලාස්ටික් එකක් අපලා ගන්න. ඉතින් ඇත්තටම ඉලාස්ටික් එකේ ඇදෙන සුළු භාවය ගොඩක් අඩුයි නම් ඔයාට ඉනේ ගානට මුණත් මේක අරගන්න පුළුවන්. ඉතින් ඒක ඔයා ඒ ඇදෙන ප්‍රමාණය අනුව තීරණය කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට අරගත්ත කොටස මේ විදිහට එකට එක තියලා මූට්ටු කරගත්තා. මූට්ටු කරගෙන මේ වැඩි කොටස් කපා ඉවත් කරගෙන මෙන්න මේ විදිහට දෙපැත්තට ආරවල තියෙන මේ කොටස් එකම හගන්නවා. දැන් ඉලාස්ටික් එක තියෙන රින්ග් එකක් ආකාරයට නිසා අපිට ස්කර්ට් එකට තියලා මේක සම්බන්ධ කරගන්න මෙන්න මේ විදිහට ස්කර්ට් එකේ හරිමැද සවා ගන්න වෙනවා. ඒ වගේම ස්කර්ට් එකේ තියෙන අංශය තියලා අපිට මේක හදාන්න පුළුවන්. ස්කර්ට් එකේ හරිමැද මේ විදිහට මම කට් එකක් දා ගන්නවා දෙකට නමලා. ඉතින් අපි මේ විදිහට අපේ ඉලාස්ටික් එකත් හරියටම කොටස් 4කට බෙදා ගන්නවා. මුලින්ම අංශයන් දෙකට මාක් එකක් දාගත්තා. ඊට පස්සේ මේ විදිහට හරිමැද නැවත
මේක දෙකට නමමින් මේ ආකාරයට හදා ගන්න ඕනේ. ඉතින් එතකොට අපිට පහසුයි ස්කර්ට් එකේ අංශය තියලා ඒ වගේම මැදට මේ විදිහට තියලා පින්ස් වටේටම දාගෙන ස්කර්ට් එකට මේක තියලා ඉලාස්ටික් එක ඇදලා අල්ල ගන්න පුළුවන්. දැන් මම මේ විදියට මහන්න පටන් ගන්නවා. අපි ගසාගෙන තියෙන පින් එක මේ විදිහට මුලින්ම ගලවා ඉවත් කරගෙන මහන්න පටන් ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට දැන් අපේ ස්කර්ට් එක තියෙන ප්‍රමාණයට වඩා අපේ ඉලාස්ටික් එක කුඩායි. ඉතින් ඒ නිසා අපිට පුළුවන් මේ විදිහට ඉලාස්ටික් එකෙන් අදිමින් හරි ගානට හදාගෙන දිගට තියලා මහගෙන යන්න. අල්ලාගත් පසු මෙන්න මේ වගේ පෙනුමක් තමයි පෙනෙන්න තියෙන්නේ. මේ ස්කර්ට් එකේ යටවාටිය නවා මසා ගන්න බෑ. එතකොට මේ තියෙන ප්ලීට්ස් වල හැඩයන් වෙනස් වෙනවා. ඒ නිසා ඔයාලට මෙන්න මේ අස්වාටිය තියෙන විදිහට මොන්නම් තියා ගන්න පුළුවන්. එහෙම නැත්නම් යටවාටිය මෙන්න මේ විදිහට ඕවර්ලොක් කර ගන්න පුළුවන්. මේ තියෙන අපි මසා ගන්න ලද ස්කර්ට් එක. ඉතින් මේ ස්කර්ට් එක වලට මේ විදිහට මොනවත් පාවිච්චි කරන්න පුළුවන්. මේ ආකාරයට. ඉතින් මේක ටිකක් දුහුල් ෆැබ්‍රික් එකකින් අපි මසාගෙන තියෙන නිසා අපිට මේකටම තවත් මේකේ නිමාව වර්ධනය කරගන්න ලයිනින් එකක් අල්ලා ගන්න පුළුවන්. ඉතින් ලයිනින් එක සඳහාද මම වෙලෝනා කියන ෆැබ්‍රික් එක තමයි පාවිච්චි කරන්නේ. අපි බලමු කොහොමද ලයිනින් එක අල්ලගන්නේ කියලා. ඉතින් මේ විදිහට මම ෆැබ්‍රික් එක අරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ස්කර්ට් එක අල්ලාගෙන තියෙන්නේ. ඉතින් දැන් අපිට මේ සඳහා අවශ්‍ය කරන ලයිනින් කොටස මෙන්න මේ විදිහට ස්කර්ට් එකේ තියෙන උසට වඩා අඟලක් පමණ අඩුවෙන් තියෙන රෙදි කොටසක් ආධාරයෙන් කපා ගන්න පුළුවන්. මේ විදිහට ලයිනින් එක අරගෙන අපි අර මසාගෙන ඉතිරි වෙලා තියෙන අපේ හොඳ රෙදි කොටසට කන පිට පැත්තෙන් තියලා මෙන්න මේ විදිහට මහගෙන යන්න. එතකොට ලයිනින් එක අපි පහතට දාගත්තාම මේ මසාගත්ත කොටස් පේන්නේ නැති වෙන හොඳ නිමාවකින් යුතුව සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට මසාගෙන ඇවිත් අපිට සම්පූර්ණ වට ප්‍රමාණයටම ඒක මූට්ටු කරගෙන මෙන්න මේ විදියට අවශ්‍ය කරන ස්ථානයෙන් අතර කරගෙන අර රෙදි කොටස එකට එක තියලා මසා ගන්න පුළුවන්. එතකොට මසාගෙන රෙදි කොටසේ වැඩි ප්‍රමාණයක් මේ විදිහට කපා ඉවත් කර ගැනීම සිදු කර ගන්නවා. ඊට පස්සේ මූට්ටු අපිට ඕවර්ලොක් කර ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ඉතිරි කරගෙන තියෙන පුංචි ස්ථානය නතර කරගත්ත ස්ථානය නැවත මසලා ලොක් කර ගන්න පුළුවන් ඊළඟින්. මේ තියෙන්නේ අපි මසා ගන්නා ලද ස්කර්ට් එක. ඉතින් මේ ස්කර්ට් එක මේ විදිහට ලයිනින් කරගත්තම අර මූට්ටු කොටස් පෙනෙන්නේ නැති වෙන හොඳට ලස්සනට හොඳ නිමාවකින් යුතුව තියෙනවා. ඉතින් ඔයාලත් ලයිනින් එකක් කරලා මේ වගේ ස්කර්ට් එකක් මසා ගන්න. ඉතින් ඒ වගේම තමයි මේ ස්කර්ට් එක ඔයාලට ව්‍යාපාරයක් සඳහා ඉතාම සුදුසු ස්කර්ට් එකක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. අපිට ඉතාම අඩු කාලයකදී අඩු රෙදි ප්‍රමාණයක් පාවිච්චි කරලා වැඩි ලාභ උපයන්න පුළුවන්. ඇඳුමක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක වයස් භේදයකින් තොරව අඳින්න පුළුවන් ඇඳුමක් නිසා ඔයාලට හොඳ ලොකු වෙළඳපළක් අරගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ ඇඳුම මහත් තියෙන ඕනෑම ගැටලුවක් පහලින් කමෙන්ට් කරගෙන යන්න පුළුවන්. මම අවස්ථාවක් ලද විගස ඔයාලට රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම මම ස්තුමක් අවශ්‍යයි නම් Motherboard with Ishu කියන අපේ පබ්ලික් Facebook සමූහය සමග ඔයාලා ගැටලු ෂෙයා කරගන්න. ඊ ගොඩාක් යාළුවෝ ඉන්නවා ඔයාලට උදව් කරන්න. ඉතින් ඒ වගේම අලුත්ම මහුම් අප්ඩේට්ස් දැනගන්න ඔයාලට පුළුවන් Ishu Sewing Academy කියන අපේ Facebook page එක සමග එකතු වෙන්න. ඒ වගේම තාමත් මගේ channel එකට subscribe වෙලා නැතුව videos බලනවා නම් ඉස්සරහ තියෙන subscribe button එක click කරලා අදම channel එකට එකතු වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්න මං Ishu.